බාර දුන්නේ ඇයි? මේ මගේ වාහනේ හැදුවද? ඈ? මේ මගේ වාහනේ හැදුවද? ආ ඔව්. අර කෑලි වගයක් දාන මොකද්ද කතාවක් කිව්වා දැම්මද? මේ ඔව් ඔව්. සර්විස් එක. මේ කරා කරා. ඒ හරි සතුටු. ආ මතක නෑ තව ටිකක්. නෑ සල්ලි එපා. අර කලින් දුන්න ගාන ඇති ඇති. ඇති වුණා. ඇති වුණාද? දැන් අරන් යන්න පුළුවන් වාහනේ. අම්මා එහෙනම් අපි ගිහිල්ලා එන්න. හා හා. මේ අපි කිව්වේ තනියම නේ ආවේ. අඩේ දැන් මේ අවුරුදු 12ක් මං ගාවනේ. සහෝදරයා වගේ තමයි හැමතැනම යනවා මාත් එක්ක. ආ ඒක තමයි. අපි ගිහින් එන්න. හරි හරි හරි. හොඳටම හැදුවා ඈ. ඔව් මහත්තයා. ආ මේ ලෙයෝ කෑවා වගේ වාහනේ සුපිරියට ගොඩ දාලා තියෙන්නේ. හරි සතුටුයි. ඔව් ගිහින්. ආ තප්පරයක් දෙන්න. මේ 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 අර මේ මේ බිල බිලත් දන්නේ. මහත්තයා මේ පොදිය අරන් යන්න පොදිය. ඔයා ගන්න මේක. මේ මොනවද? එන්ජිම ගලවලා හයි කරනකොට සහෝදරයාගේ ඉතුරු වෙච්ච ඇන. දැන් සහෝදරයත් අරන් යන්න. වැඩේ ගොඩ දාලා තියෙන්නේ බාස්. කොයි මේක ඇක්සිලරේටරේ? මේ ඇක්සිලරේටරෙත් තියෙන්නේ පොදියමයි. හැබැයි අපි පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දාලා කේබල් එකක් සෙට් කරලා තියෙන්නේ. මෙන්න මේක ගත්තා. ඈ මතර තියෙන කේබල් එක ඇදලා යන්න. හොඳා එන්නකෝ ඔයා යන්න. යන්න ඔයා. ලැජ්ජාව අනේ ගොඩ දවස් යන හෙන ලැජ්ජ වෙනවා. අම්මට ඒකත් කඩලා ආවනේ. පටු. තව එකක් ලයින් එක ගහලා දෙන්නම්.